හයි යාළුවනේ සාදර පිළිගන්න ඕන අදත් MR Professional YouTube channel එකට. ඉතින් අද ගෙනාවේ තවත් සුපිරි ටියුටෝරියල්ස් ටිකක් තමයි OBS Studio එක ගැන. ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්නේ. හරි. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්. ඕකේ. ඒකට මාව subscribe කරලා like කරලා comment කරලා share කරන්න. අපි යන් යාළුවනේ. ඉතින් ඔයාලා එකටම OBS Studio එක ඩවුන්ලෝඩ් කරගෙන තියාගන්න ඕනේ, ඉන්ස්ටෝල් කරලා තියාගන්න. ඉතින් ඔයාලට ඔයාලගේ ඔපරේටිං සිස්ටම් එක 3264 තියෙන බලලා මෙතන ගන්න තියෙනවා 32 කියලා මම හිතන 32 එක. ඉතින් එහෙම තමයි ඩවුන්ලෝඩ් කරගෙන ඊට පස්සේ යාළුවනේ ඔයාලට settings ටික හදාගෙන ඉතින් මම settings ටික හදමු දී කියන්න. ඉතින් ඔයාලට අපි එකටම බලමු කොහොමද මේකට අලුතෙන් කියන්නේ කරි ලයිව් කරන කෙනෙක් නම් මේකට අපි chat එක කියන්නේ live chat එක කියන්නේ වෙනම browser එකක් open කරගන්න නැතුව chat එක මේකටම ගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලා එකටම ඔයාලගේ YouTube හරි මොකක් හරි වගේ එකට ගිහිල්ලා ඔයාලා live ඉන්න කෙනෙක් හරි ඔයාගේ live එකේ යන chat එක pop up out කරන්න හැකි. ඉතින් මම live එකක් යන්නේ නැහැ. මම live එකක් යන කෙනෙක් ගන්න කියන්නේ යනවා සතියා කෙලින්ම subscribe කරලා like කරලා comment කරලා share කරන්න සතියවත් හරිද සතියා ඔයාලන්න හරි. ඉතින් සතියට ආම්බර සිරියලා සුපිරි වැඩක් හරි අපි මෙතන මෙයාලා comment එක යනවා පැත්තෙන්. ඉතින් පොඩ internet connection එක පොඩ්ඩක් slow හරිද යාළුවනේ. ඉතින් කරන් ගන්න එපා. මෙතන තියෙනවා දැන් pop up chat එක. ඉතින් අන්න ඒක මෙතන pop out chat කියන එකක් තියෙනවා. අන්න ඒක එකපාරක් ක්ලික් කරාම මේ වෙනම මේ පැත්තේ තියෙනවා pop up මෙහෙම එකක් හරිද. load වෙනවා ඔහොම තමයි එන්නේ. හරිද? ඔහොම දැන් කරකැවෙනවා. ඒක හරි. හරි හොඳේ. මෙතන යාළුවනේ ඔයාලට මෙතන තියෙනවා මේ එක. මෙතන URL එක ගන්න යාළුවනේ. ඔයාලා නිකන් මෙතන URL එක ගන්න. ඉතින් මෙතන මේ දෙන්න තුනවලා මෙතන දාන්න copy URL කියලා එකක් තියෙනවා. මෙන්න මේ copy URL කියන එකපාරම කරලා මේක පොඩ්ඩක් minimize කරලා මෙන්න මෙතන තියෙනවා view කියලා එකක්. අන්න ඒකට ගිහිල්ලා යාළුවනේ මෙන්න මෙතන තියෙනවා docs කියලා එකක්. ඒක උඩ මෙහෙම ගිහිල්ලා උතන තියෙනවා custom browser docs කියලා. ඒක එකපාරක් ක්ලික් කරලා යාළුවනේ මෙතන ඔයාලගේ මොකක් හරි දාගෙන මොකක් හරි දාගෙන යාළුවනේ මෙතනට අරගෙන ආපු link එක paste කරන්න. දැන් apply කරන්න යාළුවනේ ඔහොම එවි. ඉතින් දැන් මේ close කරගන්න. දැන් මෙතන මේ අර අපි out කරගත්ත chat එක තමයි මෙතනට එන්නේ. දැන් මට ඕන නම් මෙතන මේ ගියා මෙන්න මේක දැන් පොඩි upload එකක් හරි. ඊට පස්සේ අර chat එක යන්නේ. හරි ඉතින් chat එක ගන්නවා load වෙනවා. chat එක හරි. දැන් chat එක යනවනේ. මට බලන්න ඕන නම් මෙන්න මේකට ගිහලා close කරන්න. close කරලා කිසි ප්‍රශ්නයක් නැහැ. chat එක යනවා එහෙම. ඉතින් පේනවා ඉතින් දැන් ඔය කියවගෙන යන්න උනන් අපිට ඕන නම් ගෙයිම PC එකට restart කරලා ගන්න අයියේ හරි යාවි. PC එකම restart කරලා ගන්න ලොකු පිස්සු කතා කරන්න එපා මල්ලේ. ඉතින් ඔහොම comments එක ගන්න ඔහොමයි. ඉතින් comment එක අරගත්තේ ඔහොම නම් ඉතින් තව ඔයාලට දැනගන්න ඕන එතන ඕන එකක් ගන්න හැකි. කියන්නේ දැන් මේ YouTube එකේ තියෙනවානේ. YouTube එකේ මේ copy URL එක දීලා ඒක minimize කරලා අපි අර doc එක cut කරමු. cut කරලා මෙතන view එකට ගියා. docs එකට ගියා. custom browser එකට ගියා. මෙතන open එකට මේක paste කරා apply කරා. ඒක හරියන්නේ නැහැ. ඉතින් on කරලා paste කරලා apply කරා. දැන් close කරා. දැන් අර වීඩියෝ එක තමයි play වෙන්නේ. ඉතින් අපි අර වීඩියෝ එකේ URL එක අපි ගෙනාවේ මෙතනට. මේක අතන අර close කරලා CEO ශ්‍රීගහම් close කරා. close කරලා තියෙනවා. ඒ වුණාට මොකද්ද මේක වෙන්නේ? පේනවද ඔයාලට මේ තාම මේක යනවා. කියන්නේ අර URL එක ඕන විදිහට අපි පාවිච්චි කරන්න හැකි. දැන් ඔයාලට නැත්නම් copyright අදින්න තියෙනවා. හරි. මේක sign in කරගන්න පුළුවන් ඔයාලට OBS එකට. හරි. ඊට පස්සේ යාළුවනේ තව එකක් කරගන්න හැකි multiple output එකක් කියන්නේ
YouTube and Facebook live දෙද හැකිය මම මේක තාම ටෙස්ට් කරේ නෑ ඉතින් මම live එකක් මේ යන්නේ දැන් මෙයාලට මෙතන අපි මම පෙන්නනවා ඔයාලට මෙතන හදාගන්න පුළුවන් ඔයාලගේ channel වල ඉතින් මම channel වල කිසිම දෙයක් හදලා නැහැ මෙතන stream වල මගේ account එක connect කරලා තියෙන මෙතනට ඔයාලගේ මෙතන මෙහෙම මේක disconnect කරාම මෙතන තියෙන connect account කියලා ආන්නේ උඩ click කරාම ඔයාලගේ default browser එක open වෙලා එතනින් ඔයාලට account එකක් මේ use කරන්න ඉන්න ඉතින් මේ account එක use කරලා agree කරලා edit කරලා login වෙන්න තියෙන මම මේක draw කරනවා ඉතින් output කියන එක ඉතින් මම මෙතන මුකුත්ම කරලා නැහැ ඉතින් එහෙම්ම තමයි simple ඔක්කොම simple මෙතන මම මේක recording path එක ඉතින් ඒක අවුලන්නේ නැහැ audio එකත් වෙනස් කරලා ඒක ටිකක්වත් fps එක නම් වෙනස් කරලා තිබ්බේ හරිද වීඩියෝ එකේ ඔයාලගේ ඩිස්ප්ලේ එකේ සයිස් එක මෙතන දාගන්න resolution එක output එක මෙතන අනිවාර්යෙන් අරකටම සමාන මේක output එක වෙන්න ඕන මම මේක වෙනස් කරේ නෑ මම මේක වෙනස් කරා fps 60 තියෙනවා නම් තමයි ගොඩක් හොඳ ඔයාලා මගේ fps 13යි යන්නේ යාර ඉතින් මගේ කම්පියුටරේ performance අනුව තමයි මෙතන fps rate එක තීරණය වෙන්නේ හරිද ඔයාලගේ එකට 8GB 12GB වගේ RAM එකක් තියෙනවා නම් fps 60 fps දැම්මොත් මෙතන 60 fps යනවා ඉතින් මම display capture එකක් දීලා තියෙන ඉඳ තමයි මෙතන වැඩියෙන්ම මේ fps මෙතන අඩුවෙන් යන්නේ නැත්නම් මම දැන් මේ close කරපු ගමන් මම පෙන්නනවා close කරලා close කරන්න බෑ ඉතින් මම hot keys ටික මොකක්ද දාගන්නවා hot keys ටික ඉතින් ඒක මට කියන්න දෙයක් නැහැ advance එකකින් මම ඉතින් මොනවක්වත් වෙනස් කරන්නේ නැහැ ඉතින් ඔක්කොම හරි ඉතින් ඒකින් පස්සේ යාළුවනේ ඔයාලට ඕනනම් ඔයාලට ඉතින් එච්චරයි මට කියන්න තියෙන්නේ මෙන්න මේ දන් ලකුණ දීලා ඔයාලට මෙතනින් ඕන දේ ඇඩ් කරගන්න හැකි ඉතින් ඊට පස්සේ මේ තියෙන සීස් ටික වගේ සීස් මාර්ගුන් මේ පෙන්න තියෙනවා ඉතින් එච්චරයි ඉතින් තියෙන්නේ එනම් මොකද මම දන්න දේවල් නම් නැහැ මෙතන මෙතන පුළුවන් ඔයාලට අනිවාර්යෙන් docs කියන එක දීලා ඕන එකක් කරගන්න edit මම දන්නේ නැහැ show recordings ඉතින් ඒව දන්නේ නැහැ ඉතින් මම මෙතන මේක එන්නේ යාළුවනේ අතන මේ කනෙක්ට් කරාම ඒ කියන්නේ ඔයාගේ YouTube channel එකේ account එක කනෙක්ට් කරාම තමයි මෙතනට මෙන්න මෙහෙම star streaming කියලා එකක් එන්නේ නැතුව එන්නේ නැහැ. එතන start virtual camera icon කරාම මේ තියෙන මේක මේ screen එක ඒ කියන්නේ මෙතන මේ screen එක අපි දැන් ගිහිල්ලා වෙන කොහේ හරි YouTube එකේ live go webcam live එකක් දාලා එතන camera එක වෙනකොට OBS cam එක දුන්නොත් පෙන්වන්නේ ඔන්න ඔය screen එක studio mode එක on කරාම මෙතන දෙපැත්තට එනවා තියෙන program එක මේකනේ දැන් අපි මේක ඔන්න මම ඉන්නවා මේක පොඩි කරනවා දැන් මේ පැත්තේ පොඩි වෙන්නේ නැහනේ මම translate කරාම දැන් program එකත් පොඩි වුණා හරිද මෙතන උඩ තියෙනවා preview මේ තියෙන preview මේ තියෙන program මම translate කරා හරි ඉතින් හරි studio mode එක on කරා off කරා හරි ඉතින් එහෙම තමයි ඉතින් ගැම්මට වැඩේ කරගන්න දෙවයි ඉතින් අපි හරි ඉතින් පන්තිත් තියෙනවලු මචං ගැම්මට මෙතන ඉතින් ඔයාලගේ සීන්ස් එක මාරු වෙන මේ ඉතින් මම ෆේඩ් එකෙන් තමයි මම කැමතිම මාරු වෙන්නේ ඉතින් එච්චරයි ඉතින් එහෙනම් යාළුවනේ එහෙනම් අපි යන්නේ කට්ටිය එහෙනම් පරිස්සමෙන් ඉන්න මේ කොරෝනාත් වැඩි එහෙනම් යාළුවනේ අපි ගියා බයි